හරි 2021 ලෙවල් 11 කොටස මේකේ අපිට කියනවා X වර්ගය ඍණ දෙවතාවක් ඛේදන එක වතාවක් X එකක් ධන කේරින තුනේ වර්ගයක් මෙයා සමාන බිඳුව. මේ සමීකරණයට තාත්වික ප්‍රබින්න මූල ඇති බව පෙන්වන්න කියලා කියනවනේ. මේකේ k විශාලයි 1යි කියලා දීලා තියෙනවා. එතකොට තාත්වික ප්‍රබින්න මූල තියෙනවා කියලා ඩෙල්ටා ධනාගයක් කියලා පෙන්වන්න ඕන. අපි අරගත්තොත් ඩෙල්ටා සමානයි b වර්ගය කියන්නේ ඍණ දෙවතාවක් k ධන එක මෙයාගේ වර්ගයක් ඍණ 4යි. A කියන්නේ 1යි C කියන්නේ K ඍණ 3 වර්ගයක්. ඍණ 2 වර්ගය 4ක් වෙලා 4ක් වෙනවා. උඩ K වර්ගය ධන 2යි K ධන 1යි. ඍණ K වර්ගයක් ධන 6යි K 1ක්. ඍණ 9ක් වෙනවා. K වර්ගයට K වර්ග කැපිලා යනවනේ. එතකොට එනවා 8යි K ඍණ 8ක්. 8ක් එළියට අරගත්තොත් 32 වතාවක් කේරින එක කියලා එන්නේ. 32 වතාවක් කේරින එකයි. දැන් මේක ධනාගයක් කියලානේ පෙන්වන්න ඕන. k විශාලයි ඒක නිසා කේරින එක විශාලයි බිඳුව වේ කියලා ගන්න පුළුවන්. දැන් k කියන කෙනා එකට වඩා විශාල නිසා කේරින එක මොකෝ වෙන්නේ ධනාගයක් වෙන්න ඕනයි. මේ එක එහා පැත්තට ගියාම කේරින එක විශාලයි බිඳුව කියලා හැදෙනවනේ. මේක හැදෙනවනේ විශාල බිඳුව කියන්නේ මොනාගයක්ද? ධනාගයක්. විශාල බිඳුව කියලා කියන්නේ ධනාගයක්. එතකොට මේ කේරින එක ධනයි. 32 කියන්නේ කොහොමද ධනාගයක්නේ? 32 කියන්නේ කොහොමද ධනාගයක්? එතකොට ධනාගයක් ධනාගයකින් ගුණ කරොත් අපිට උත්තරේ විදියට ලැබෙන්නේ ධනාගයක්නේ. එම නිසා ඩෙල්ටා විශාලයි බිඳුව වේ කියලා ගන්න පුළුවන්. මූල තාත්වික ප්‍රබින්න වේ කියලා ගත්ත හැකි. මූල තාත්වික ප්‍රබින්න වෙන්න ඕන. ඊට පස්සේ මූල එකතුව සහ ගුණිතය يعني මූල දීලා තියෙනවා අල්ප ධන b අල්ප බීටා කියලා. අල්ප ධන බීටායි අල්ප බීටායි ලියා දක්වන්න කියලා කියනවනේ. මේකේ ඇල්පා ධන බීට කියලා කියන්නේ එතකොට බලන්න x වර්ගය ඍණ දෙවතාවක් k ධන එක වතාවක් x ධන k ඍණ තුනේ වර්ගය බිඳුව මෙයාගේ මූල ඇල්ප බීට කියලා කියනවනේ. ඇල්ප ධන බීටා කියලා කියන්නේ දෙවතාවක් k ධන එකට. ඇල්ප බීටා කියලා කියන්නේ k ඍණ තුනේ වර්ගයට. අල්ප ධන බීටා කියන්නේ දෙවතාවක් k ධන එකයි අල්ප බීටා කියන්නේ k ඍණ 3 වර්ගය. ඊළඟට කියනවා අල්පා හා බීටා දෙකම ධනවන පරිදි වූ k හියගයන් සොයන්න කියලා කියනවා. මේ දෙකම ධන අගයන් වන පරිදි k හියගයන්. දැන් මේ මූල දෙකම ධන වෙන්න නම් කලින් දවසක අපි අවශ්‍යතාවයක් ගැන කතා කරා. මූල දෙකම ධන වෙන්න නම් මොකද වෙන්න ඕන? මූල දෙකම ධන වෙන්න නම් මූල එකතුව සහ ගුණිතය කියන දෙකම ධනාගයන් වෙන්න ඕන. දැන් මෙතන මූල ගුණිතය ප්‍රශ්නයක් නැහැ. හරි. මූල ගුණිතය ප්‍රශ්නයක් නැහැ. මෙතන තියෙන්නේ කේරින 3 වර්ගයක්. මේ කේරින 3 වර්ගය අනිවාර්යෙන් මොනාගයක්ද? ධනාගයක්. කේරින තුනේ වර්ගය ධන. ඒකෙන්ද මූල ගුණිතය ධන වීම ගැන කිසි ගැටලුවක් නැහැ. මෙතන අල්ප ධන බීට කියන කෙනා ධන වෙන්න ඕනනේ. අල්පා හා බීටා දෙකම ධන වීමට මේ දෙකම ධන වෙන්න නම් අල්ප ධන බීට විශාලයි බිඳුව වෙන්න ඕන. මේ දෙවතාවක් කේ ධන එක විශාලයි බිඳුව වෙන්න ඕන. k ධන එක විශාල බිඳුව වෙන්න ඕන. k විශාල වෙන්න ඕන ඍණ 1ට වඩා.
තීරණයකට වඩා විශාල වෙන්න ඕන. ඊළඟට මූල ගුණිතයේ ඇල්ප බීට ධන වෙන්නත් ඕනනේ. කේරින තුනේ වර්ගය ධන වෙන්න ඕන. මේ කේරින තුනේ වර්ගය ධන වෙන්නේ කේගේ අගය මෙතනින් එනවා. කේ කියන කෙනා අයත් R. හැබැයි මෙයාගෙන් තුනක් අඩු වෙන්න ඕන. මොකද කේට තුන දැම්මොත් තුනරින තුන කියලා කියන්නේ බිංදුවයි. හරිද? තුනරින තුන කියන්නේ බිංදුවයි. ඒකින්ද කේට තුන ගන්න බෑ, වෙන ඕන කෙනෙක් ගත්ත හැකි. දැන් උත්තරේ වෙන්නේ මේකට සහ මෙයාට සහ මෙන්න මේ අවශ්‍යතාවයට පොදු කෙනා. මෙතන ගානේ මේ තව අවශ්‍යතාවයක් දීලා තියෙනවනේ, කේ විශාලයි එක කියලා. එතකොට මේ තුනටම පොදු කෙනා තමයි මේකේ උත්තරේ විදියට අපි අරගන්න ඕන. එතකොට මෙතන එකට වඩා වැඩි, ඍණයකට වඩා වැඩි. එතකොට එකට වඩා වැඩි, ඍණයකට වඩා වැඩි යගයන් වලට පොදු ටික තමයි එකට වඩා වැඩි ටික. අතන තාත්වික සංඛ්‍යා කුලකය තියෙන හින්දා අපිට අරගන්න පුළුවන්. එම නිසා k කෙසේ දෙයක් එකට වඩා වැඩි ටික, එකයි ධනානන්තයයි අතරේ ටික රවුම් අරහන. හැබැයි මේකෙන් අඩු වෙන්න ඕන තුන කියන කෙනා. තුන කියන කෙනා ඒ අතර මැද තියෙන අගයක්නේ. තුන කියන කෙනා අඩු වෙන්න ඕන. ලියාගමු.
ඒක ඉතුරු කොටස බලන්න. K ඇසුරෙන් 1 යට මූල ඇල්ෆා, 1 යට මූල බීටා, මූල වන වර්ගජ සමීකරණය සොයන්න කියලා කියනවා. මූල එකතුවයි මූල ගුණිතයයි ගන්න බලන්න. මූල දෙකක් මූල වන සමීකරණය අරගන්න. අපි මූල එකතුවයි මූල ගුණිතයයි අරගන්න ඕන. මූල එකතු අරගත්තොත් මූල එකතුව කියලා කියන්නේ 1 යට මූල ඇල්ෆා, 1 යට මූල බීටා. මේ කියන්නේ මූල ඇල්ෆා ධන මූල බීටා බෙදීම ඇල්ෆා බීටාගේ මූලයක්. මූල ඇල්ෆා ධන මූල බීටා කියලා කියන්නේ මූල ඇල්ෆා ධන මූල බීටාගේ වර්ගයේ වර්ගමූලයට. මූල ඇල්ෆා ධන මූල බීටා ගන්න බැරි හින්දා එයාගේ වර්ගේ වර්ගමූලය කියලා ගන්න පුළුවන්. දැන් මූල ඇල්ප ධන මූල බීටගේ වර්ග කියන්නේ ඇල්ප ධන බීට එක්කෙනවා. දෙකයි ඇල්ප බීටගේ මූලයක් එනවා. මෙයාගේත් මූලය බෙදීම ඇල්ප බීටාගේ මූලයක්. ඇල්ප ධන බීට කියලා කියන්නේ දෙවාරයක් කේ ධන එකයි. දෙවාරයක් ඇල්ප බීටාගේ මූලය කියලා කියන්නේ කේරින තුනේ වර්ගයේ වර්ගමූලය බෙදීම ඇල්ප බීටාගේ මූලය කියලා කියන්නේ කේරින තුනේ වර්ගයේ වර්ගමූලයක් එනවා. මේකෙත් මූලය. දැන් අපිට දීලා තියෙන ඔය K කියන කෙනා 1යි 3යි 4 කියලානේ. 1යි 3යි 4 කියලා. මෙතන දෙවාරයක් K ධන එක හරි දෙවාරයක් මෙන්න මෙතන එන්න ඕන කෙනා අපි බලන්න ඕන ළමයි. මේ කේරින තුනේ වර්ගය කියන කෙනා ධනාගයක්නේ. එයාගේ වර්ගමූලය අනිවාර්යෙන්ම ධන වෙන්න ඕන. මෙතන වර්ගයට වර්ගමූලය කපලා දාලා කේරින තුනයි කියලා එහෙම ලියන්න එපා. වර්ගයට වර්ගමූලය කපලා දාලා කේරින තුනයි කියලා ලියන්න එපා. ඒකට හේතුවක් තියෙනවා. මොකද්ද බලන්න හේතුව? කේ එක 1යි 3යි 4නේ. එතකොට මේ කේරින තුන කියන්නේ මොනාගයක්ද? ඍණාගයක්. K කියන කෙනා 1යි 3යි 4 නම් 1යි 3යි 4 අගයකින් 3 අඩු කරොත් අපිට ලැබෙන්නේ මොන අගයක්ද? ඍණාගයක්. එතකොට මේක ඇතුලේ තියෙන එක ඍණයි. නමුත් වර්ගමූලය ගත්තම අපිට දැන් මොන අගයක් ඕන කරන්නේ? ධනාගයක්නේ. ඒකින්ද අපි K ඍණ 3 නෙවෙයි අරගන්න ඕනේ, එයා ඍණෙන් ගුණ කරන්න ඕන. කවුරු කියලාද? 3 ඍණ K කියලා. මෙයාගේ මූලය බෙදීම මෙතනත් එන්න ඕන 3 ඍණ k එකක්. ධන 2යි k'ට ඍණ 2යි k කැපිලා යනවා. මෙතන 3යි 3 වරක් 2 6යි 6යි 2යි 8යි. 8ේ මූලය කියන්නේ 2යි මූල 2කට බෙදන්න ඕන 3 ඍණ k ගෙන්. 2යි මූල 2 බෙදීම 3 ඍණ k එකක් එනවා. ඊළඟට අපිට අවශ්‍ය කරනවා මූල ගුණිතය. මූල ගුණිතය කියලා කියන්නේ 1 යට මූල ඇල්ෆා වතාවක් 1 යට මූල බීටා. මේ කියන්නේ 1 යට ඇල්ෆා බීටාගේ මූලයට. ඒ කියන්නේ 1 යට මූල ගුණිතය ආවේ අපිට කේරින තුනේ වර්ග කියලානේ. මෙයාගේ මූලය 3 ඍණ k එකක් එන්නේ. එම නිසා 1 යට මූල ඇල්ෆාකම 1 යට මූල බීටා මූලවන සමීකරණය මේක ගන්න පුළුවන්. x වර්ගය ඍණ මූල එකතුව වතාවක් x ධන මූල ගුණිතය සමාන බිඳුව 90. x වර්ගය ඍණ මූල එකතුව කියලා කියන්නේ 2යි මූල 2 බෙදීම 3 ඍණ k එකක්. මෙයා වතාවක් x මූල ගුණිතය කියන්නේ 1 යට 3 ඍණ k බිඳුවයි. 3 ඍණ k ගෙන් ගුණ කරොත් 3 ඍණ k වතාවක් x වර්ගය ඍණ 2යි මූල 2යි x ධන 1 සමානයි බිඳුවයි කියලා එනවා.
ඊළඟට ඒකේ B කොටසත් අරගමු. බහුපස්රිත ගැටලුවක් තියෙන කමන්න ඒකත් අරගමු හදන්න.
මේකේ අපිට කියනවා fx සමානයි 2x ඝනය. fx කියන කෙනා 2x ඝනය ax වර්ග bx ධන 1. මේක x ඍණයකය මගින් බෙදුව විට ශේෂය 5යි කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ f එක සමානයි 5යිලු. f එක කියන්නේ 5යි කියලා. x ඍණයකෙන් බෙදුවම ශේෂය කියන්නේ f එකනේ. x වෙනුවට 1 ආදේශ කරොත් 2ක් එනවා, a එකක් එනවා, b එකක්, ධන එකක් සමානයි 5යි. a ධන b සමානයි 2යි කියලා එනවා පළවෙනි සම්බන්ධතාවය. a ධන b 2යි. ඊළඟට gx කියන කෙනා දීලා තියෙනවා gx සමානයි x ඝනය cx වර්ගය ax ධන 1 කියලා. මේ gx කියන කෙනා x වර්ග ධන x ඍණ දෙකෙන් බෙදුවම x ඝනය cx වර්ගය ධන ax ධන 1. මෙයා x වර්ග ධන x ඍණ දෙකෙන් බෙදුවම ශේෂය අපි px කියලා අරගමු. ලබ්ධිය දීලා තියෙනවා. sorry ලබ්ධිය px කියලා අරගමු. ශේෂය දීලා තියෙනවා x ධන 1යි කියලා. ශේෂය x ධන 1යි. අපිට අර ඒකජ කෙනෙක් නොවන නිසා මෙතෙන්දි බෙදුම් ඇල්ගොරිතමය තමයි පාවිච්චි කරන්න වෙන්නේ. දැන් බලන්න මෙන්න මෙයාව. x වර්ග ධන x ඍණ 2 කියන කෙනා සාධක කැඩෙනවා x ධන 2 වතාවක් x ඍණ 1 කියලා. x ධන 2 වතාවක් x ඍණ 1 කියලා සාධක දෙකකට කැඩෙනවානේ. එතකොට අපි x ට එක ආදේශ කරොත් එකේ ඝන 1යි ධන c 1ක් ධන a 1ක් ධන 1 සමානයි 1 ධන 1යි කියලා එනවා. ඒ කියන්නේ 2යි. මේක බිඳුව වෙනවනේ. සී ධන ඒ සමානයි බිඳුව කියලා එනවා. එකයි එකයි මේ දෙකට කැපිලා ගියාම සී ධන ඒ බිඳුවයි සී සමානයි ඍණ ඒ කියලා එන්නේ. ඊළඟට x ට ඍණ 2 ආදේශ කරොත් ඍණ 2 ඝනය කියන්නේ ඍණ 8යි ධන 4යි සී 1ක් ඍණ 2යි ඒ 1ක් ධන 1 සමානයි. මෙතන ඍණ 1ක් එනවනේ ඍණ 2 ධන 1. දැන් 4යි c ඍණ 2යි a ඍණාට එහා පැත්තට ගියොත් මෙතන ඍණ 7ක් තියෙන්නේ ධන 7ක් වෙලා 4 ඍණ 1 කියන්නේ 6යි. c කියලා කියන්නේ ඍණ a-නේ. ඒතර ඍණ 4යි a එකක් වෙනවා ඍණ 2යි a එකක් සමානයි 6යි. ඍණ 6යි a 6ක් වෙනවා a සමානයි ඍණ 1යි. a-ට ඍණ 1 නම් c-ට ධන 1යි කියලා එනවා. ඒට ඍණ එකක් ආවොත් b සමානයි 3යි කියලා එනවා. ඒට ඍණ එකයි c-ට එකයි b-ට 3යි කියලා එන්නේ. තවද a, b, c සඳහා මෙමාගයන් සහිතව සියලු x අයත් r සඳහා fx ඍණ 2යි gx කියන කෙනා කුඩා හෝ සමානයි 13 බෙදීම 12 බව පෙන්වන්න කියලා කියනවා. බලන්න fx ඍණ 2යි gx එක අරගත්තොත් fx කියලා කියන්නේ එතකොට 2x ඝනය ඍණ x වර්ගයක් ධන 3x එකක් ධන 1ක් මෙයාගෙන් අඩු කරන්න ඕන. 2gx කියලා කියන්නේ 2x ඝනය ඍණ c කියලා කියන්නේ 1යි ඍණ 2ෙන් ගුණ වුණාම ඍණ 2x වර්ගය. ඒ කියන්නේ ඍණ 1යි ඍණෙන් ගුණ වුණාම ධන 2i x එකක් එනවා ඍණ 2ක් එනවා. 2i x ගණනේ කැපිලා යනවනේ. එතකොට ඍණ 3i x වර්ගයක් එනවා ධන 5i x එකක් එනවා ඍණ 1ක් එනවා. මේකෙන් ඍණ 3ක් එළියට ගමුකෝ. ගත්තොත් x වර්ගය 5 බෙදීම 3i x එකක් එනවා.
ඍණ ධන එක බෙදීම තුනක් වෙනවා. අර වර්ගජ ප්‍රකාශනයන් ඇවිල්ලා තියෙන්නේ. වර්ගජ ප්‍රකාශනයකට ලැබෙන අගය ළමයි, වර්ගජ ප්‍රකාශනයකට ලැබෙන අගය එයාට ගන්න පුළුවන් උපරිම අගයට වඩා අඩු වෙන්න ඕන. මෙයාට ගන්න පුළුවන් උපරිම අගයක් අපි හොයාගත්තොත් ඒ උපරිම අගයට වඩා මෙන්න මේ අගය අඩු වෙන්න ඕන. හරිද? එතකොට මෙයාගේ උපරිම අගය හොයන්න අපි මොකද කරන්න ඕන? මේක වර්ග පූර්ණය කරන්න ඕන. දැන් මේකට අපි උපරිමයක් තියනවා කියලා තීරණය කරේ x වර්ගයේ සංගුණකය ඍණ වුණොත් ඒ වර්ගජ ශ්‍රිතයට තියෙන උපරිම අගයක්. x වර්ගයේ සංගුණකය ධන වුණොත් ඒ වර්ගජ ශ්‍රිතයට තියෙන්නේ අවම අගයක්. ඒ කියන්නේ අර ප්‍රස්ථාර දෙකේ හැඩ වෙනස් වෙනෝනේ. සාමාන්‍ය පෙළ පන්තිය මතකද බලන්න. දැන් අපි උසස් පෙළ දිගෙන ගන්නවා, ළඟදී වර්ගජ ශ්‍රිත කොටස x වර්ගයේ සංගුණකය ඒක ධන වුණොත් අවමයක්, ඒක ඍණ වුණොත් උපරිම හැඩයක් තියෙන්නේ. හරි, මේක අවම හැඩය, මේක උපරිම හැඩය. දැන් මේක වර්ග පූර්ණය කරලා බලමු මොකද වෙන්නේ කියලා.
එහෙමුණොත් fx ඍණ 2යි gx සමාන වෙනවා. ඍණ 3ක් එළියේ තියෙනවා. x වර්ගය වෙනුවට x මේ x ගේ සංගුණකය දෙකෙන් බෙදලා 5 බෙදීම 6 කියලා ලියන්න පුළුවන්. මෙයාගේ වර්ගය 25 බෙදීම 36ක් අඩු කරන්න ඕන. ධන 1 බෙදීම 3ක් එනවා. ඍණ 3 වතාවක් x ඍණ 5 බෙදීම 6 වර්ගය. ඍණ මෙතන 36 කරන්න 12ක් දැම්මොත් ඍණ 13 බෙදීම 36යි කියලා එනවා. දැන් ඍණ 3 ඇතුළට ගුණ කරොත් ඍණ 3 වතාවක් x ඍණ 5 බෙදීම 6 වර්ගය මෙතන ධන වෙනවා 13 බෙදීම 12ක් එන්නේ. එහෙනම් fx ඍණ 2 gx ගේ මෙයාගේ උපරිමාගය මේ වර්ගපදයේ බිඳු වෙනකොට ලැබෙන්නේ වර්ගපදයේ බිඳු වුණාම 13 බෙදීම 12යි. එහෙනම් fx ඍණ 2 gx කියන කෙනා මෙයා මෙයාගේ උපරිමාගයට වඩා කුඩා හෝ සමාන වෙන්න ඕන. fx ඍණ 2 gx කියන කෙනා කුඩා හෝ සමානයි 13 බෙදීම 12යි කියලා එනවා. ඊළඟට ගන්න 2020 ලෙවල් 11 කොටස.
මේක අපිට කියනවා fx සමාන බිඳුව හා gx සමාන බිඳුවට පොදු මූලයක් ඇති බව දී ඇත කියලා. ඇල්පා පොදු මූලයක් තියෙනවා කියලා දීලා තියෙන්නේ. හරිද? එතකොට ඇල්පා fx සමාන බිඳුවෙහි මූලයක් නිසා, මූලයක් කියලා කියන්නේ ආදේශ කරාම් බිඳුව වෙන්න ඕනේ. ඒ කියන්නේ f ඇල්පා බිඳුව වෙන්න ඕනනේ. F ඇල්ප කියලා කියන්නේ ඇල්ප වර්ගය පී ඇල්පා ධන C බිඳුව වෙනවා පළවෙනි කෙනා. ඊළඟට ඇල්පා GX සමාන බිඳුවෙහිද මූලයක් වන නිසා, මේක GX සමාන බිඳුවෙත් මූලයක් වන නිසා G ඇල්ප බිඳුව වෙනවා. G ඇල්පා කියලා කියන්නේ 2i අල්ප වර්ගය q අල්පා ධන c කියන කෙනා බිඳුවයි. මෙයා දෙවනි කෙනා. දැන් අල්පා සොයන්න කියලා කියනවනේ. අපි දෙකෙන් එක අඩු කරමු. දෙකෙන් එක අඩු කරොත් 2i අල්ප වර්ගය q අල්පා ධන c එකක් රින ඇල්ප වර්ගය රින පී ඇල්පා රින සී බිඳුව කියලා එනවා. සීට සී කැපිලා යනවනේ. ඇල්ප වර්ගයක් සමාන වෙනවා පීරින කිව් වතාවක් ඇල්පාට. ඇල්පා සමානයි බිඳුව නිසා ඇල්පා සමාන වෙනවා පීරින කිව්ට. ඒ කියන්නේ ඇල්පා අසමානයි බිඳුව කියලා ගත්තේ කොහෙන්ද කියලා බලන්න. මේකේ කීයටවත් බිඳුව මූලයක් වෙන්න බෑ. දැන් fx කියලා කියන්නේ x වර්ග px ධන c නේ. x වෙනුවට බිඳුව දැම්මොත් මෙතන x වර්ග බිඳුව වෙනවා, px එකත් බිඳුව වෙනවා. එතකොට එන්නේ c එක බිඳුව වෙන්න ඕනි කියලා. හැබැයි මේකේ தත්වයක් දීලා තියෙනවා c විශාලයි බිඳුව කියලා. ඒ කියන්නේ c බිඳුව වෙන්නේ නැහැ කියලා. එහෙනම් මේකේ x එක බිඳුව වෙන්න විදියක් නැහැ. ඒ කියන්නේ ඇල්පා බිඳුව වෙන්න බෑ. ඇල්ප බිඳුව වෙනවා කියන්නේ x බිඳුව වෙනවා කියන එකනේ. දැන් x එක බිඳුව වෙන්නේ නැත්, ඇල්ප බිඳුව වෙන්නේ නැති හින්දා ඇල්පෙක් කපලා දාන්න පුළුවන්. ඇල්ප සමානයි පීරින කිව් කියලා එනවා. දැන් ඊට පස්සේ අපෙන් අහනවා P හා Q ඇසුරෙන් C සොයන්න කියලා. එතකොට එකෙන් පළවෙනි සමීකරණයෙන් ඇල්ප වර්ග කියන්නේ පීරින කිව්ගේ වර්ගය ධන P වතාවක් පීරින කිව් එකක් එනවා ධන සී බිඳුවයි. එතකොට පීරින කිව් එකක් අපි එළියට අරගත්තොත් මෙතන පීරින කිව් එකක් ඉතුරුයි, අතන ධන පී එකක් ඉතුරුයි, ධන සී බිඳුවයි. සී සමාන වෙනවා ඍණ වතාවක් පීරින කිව් වතාවක් 2i පී ඍණ කිව්ට. සී කියන කෙනා සමාන වෙනවා ඍණ වතාවක් පීරින කිව් වතාවක් 2i පීරින කිව් කියලා එනවා. දැන් p කියන කෙනා ධනාගයක් කියලා කියනවනේ. p විශාලයි බිඳුව නම් pට වඩා q විශාල වෙන්න ඕන, 2i pට වඩා කුඩා වෙන්න ඕනි කියලා කියනවා. right, p කියන්නේ ධනාගයක් නම් pට වඩා q විශාල වෙන්න ඕනි කියලා කියනවා, 2i pට වඩා කුඩා වෙන්න ඕනි කියලා. මේ බලන්න. එතකොට අපි අරගත්තොත් දැන් මෙතනින් c කියන කෙනා ධනාගයක් කියලා දීලා තියෙනවනේ. c කියන කෙනා ධනාගයක් කියලා දීලා තියෙනවා. එතකොට මේ ඍණ වතාවක් පීරින කිව් වතාවක් 2i පීරින කිව් කියන කෙනා මොකෝ වෙන්න ඕන? ධන වෙන්න ඕන. මේකනේ c කියන්නේ. දැන් c ධනයි කියලා ගානේ දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ගුණිතය ධන වෙන්න ඕන. මේ ඉස්සරහ තියෙන ඍණ ලකුණ අපිට අයින් කරන්න පුළුවන් දෙපැත්තම ඍණෙන් බෙදලා. p ඍණ කිව් වතාවක් 2i p ඍණ කිව් කියන කෙනා මොකද වෙන්න ඕන? කුඩයි බිඳුව වෙන්න ඕන. p ඍණ කිව් වතාවක් 2i p ඍණ කිව් කියන කෙනා කුඩයි බිඳුව වෙන්න ඕන. මේ ගුණිතය ඍණ වෙන්න ඕන. එතකොට එක්කෙනෙක් ධන වෙන්න ඕන, අනිත් කෙනා මොකෝ වෙන්න ඕන? ඍණ වෙන්න ඕන නේද?
දැන් අපි අරගත්තොත් p සහ 2p එකක්ද? p ධනහින්ද p ට වඩා 2p වැඩිනේ. එතකොට මේ පීරින කිව් අන්තරයයි 2p ඍණ කිව් අන්තරයයි ධන වෙන පර සොරි ඍණ වෙන පරාසයක් අපි හොයන්න ඕන. අපි හිතමුකෝ මේ පැත්තේ කියලා. මේ පැත්තේදී පීරින කිව් වගේ ධනාගයක් හෝ ඍණාගයක් වුණොත් අපි හිතමුකෝ ධන වෙනවා කියලා. පීරින කිව් කියන කෙනා මේ පැත්තේදී ධන වුණොත් 2යි පීරින කිව් කියන කෙනත් මොකෝ වෙන්නේ? ධන වෙනවා. මොකද p ගෙන් q අඩු කරාම ධන නම් 2යි p ගෙන් q අඩු කරාම කොහොමත් ධන වෙන්න ඕන. ආයි පීරින q එක ඍණ වුණොත් වෙන්න පුළුවන් මේක ධන හෝ ඍණ වීමනේ. පීරින q එක ඍණ නම් 2යි පීරින q කොහොමත් මොකද වෙන්නේ? ඒත් ඍණයි. නේද? එතකොට මේ පැත්තේදී ඔය කොහොම ගත්තත් මේ ගුණිතේ ධන වෙනවා. එහෙනම් මේ පැත්තේදී තමයි ඍණ වෙන්නේ, මේ පැත්තේදී ආයි ධන වෙනවා. එහෙනම් q කියන කෙනා පිහිටන්න ඕන මේ පරාසය තුලනේ. එම නිසා p ට වඩා විශාලයි q, 2යි p ට වඩා මොකෝ වෙන්නේ? අඩු වෙන්න ඕන. p ට වඩා q විශාල වෙන්න ඕන, 2යි p ට වඩා අඩු වෙන්න ඕන. දැන් fx ගේ විවේචකය ඊළඟට කියනවා 3 p ඍණ 2 q ගේ වර්ග බව අපෝහණය කරන්න කියලා. ඉතුරු කොටස අරගන්න ඕකේ.
F(x) සමාන බිංදුව කියලා කියන්නේ x වර්ගය px ධන c බිංදුව කියන කෙනානේ. px ධන c බිංදුව මෙයාගේ ඩෙල්ටා කියලා කියන්නේ b වර්ගය ඍණ 4ac, b වර්ග කියන්නේ p වර්ගය 4i, a කියන්නේ 1යි, මෙයා c වෙනවනේ. එතකොට p වර්ගය ඍණ 4 වතාවක් c කියලා කියන්නේ අතන ඍණක් තියෙනවා, ධන p ඍණ q වතාවක් 2i p ඍණ q එකක් එනවා, p වර්ගය ධන 8i p වර්ගයක් එනවා, ඍණ PQ ඍණ 3i PQ කියන්නේ ඍණ 12i PQ ට ධන 4i Q වර්ගයක්, 9i P වර්ගය ඍණ 12i PQ ධන 4i Q වර්ගයක් එනවා. මේ තියෙන්නේ 3i P ඍණ 2i Q ගේ සම්පූර්ණ වර්ගය. එහෙනම් Fx ගේ විවේචකය එනවා 3i P ඍණ 2i Q ගේ වර්ගය කියලා. ඊළඟට බීටා හා ගැමා යනු පිළිවෙලින් Fx සමාන බිඳුවෙහි හා Gx සමාන බිඳුවෙහි අනික් මූලයයි ගනිමු කියලා කියනවනේ. බීට සමානයි 2යි ගැමා කියලා පෙන්වන්නලු. x වර්ගය px ධන c සමාන බිඳුවෙහි මූල වෙන්නේ ඇල්ෆා බීටා කියන කෙනා. මෙයා ඇල්ෆා බීටා මූල ගුණිතය අරගත්තොත් ඇල්ෆා බීටා ගුණිතය සමාන වෙනවනේ c-ට. ඇල්පා සමාන වෙනවා සී බෙදීම බීටාට. ඊළඟට 2x වර්ගය qx ධන සී සමාන බිඳුව මෙයාගේ මූල වෙන්නේ ඇල්පා ගැමා. මෙතන මූල ගුණිතය අරගත්තොත් ඇල්පා ගැමා සමාන වෙනවා සී බෙදීම 2යි. ඇල්පා සමාන වෙනවා සී බෙදීම 2යි ගැමාට. එතකොට සී බෙදීම බීටා සමාන වෙනවා සී බෙදීම 2යි ගැමාට. සීට සී කැපිලා ගියාම මෙතනින් එනවා බීටා සමානයි 2යි ගැමා කියලා. බීටා සමානයි 2යි ගැමා. ඊළඟට බීටා හා ගැමා මූලවන වර්ග සමීකරණය මෙයා මගින් දෙනු ලබන බව පෙන්වන්න කියලා කියනවා. බීටා සහ ගැමා මූලවන සමීකරණය මූල එකතුවයි මූල ගුණිතයයි අරගන්න ඕන. මෙතන බීට කියලා කියන්නේ සී බෙදීම ඇල්පානේ. බීට කියන්නේ සී බෙදීම ඇල්පාට. එතකොට බීටා සමාන වෙනවා සී වලට අපිට ආවේ ඍණ වතාවක් p ඍණ q 2i p ඍණ q එකක්නේ. බෙදීම ඇල්පාට ආවේ p ඍණ q එකක්. මෙයාට මෙයා කැපිලා ගිහිල්ලා බීටා සමානයි ඍණ වතාවක් 2i p ඍණ q කියලා එනවා. නං ගැමා කියන්නේ බීට බෙදීම දෙකනේ. ගැමා සමාන වෙනවා ඍණ 2i p ඍණ q බෙදීම දෙකට. බීටා ධන ගැමා කියලා කියන්නේ ඍණ 2i p ඍණ q මෙයාට එකතු කරන්න ඕන. ඍණ 2i p ඍණ q බෙදීම දෙකයි. මේ කියන්නේ 3 බෙදීම දෙවරයක් 2i p ඍණ q කියලා එනවා. තුන බෙදීම දෙවරයක් 2i p ඍණ q. බීටා ගැමා කියන්නේ ඍණ වතාවක් 2i p ඍණ q ගුණ කරන්න ඕන. ඍණ වතාවක් 2i p ඍණ q බෙදීම දෙකෙන් මේ ඍණයි ධන වෙලා 2i p ඍණ q ගේ වර්ගය බෙදීම 2යි කියලා එනවා. දැන් මූල එකතුවයි ගුණිතයයි අපි දන්නවනේ. බීටා කමා ගැමා මූලවන සමීකරණය ලියන්න පුළුවන් අපිට. x වර්ගය ඍණ මූල එකතුව වතාවක් x
ධන මූල ගුණිතය සමාන බිින්දුවේ. එක්ස් වර්ගය ඇරින මූල එකතුව වතාවක් එක්ස් ධන මූල ගුණිතය සමාන බිින්දුවෙන් අපිට සමීකරණය ලියන්න පුළුවන්කම තියෙනවා. එයාගමු. ඊළඟට අරගමු 2019 11A කොටස. 2019 PO පේපරේ 11A කොටස අරගමු.
මේකේ කියනවා බිංදුවට වඩා p විශාලයි, එකට වඩා කුඩා හෝ සමානයි කියලා. p වර්ගයේ x වර්ගයේ p වර්ගයේ x වර්ගයේ ධන 2x ධන p සමාන බිංදුව. මෙයාගේ එක මූලයක් නොවන බව පෙන්වන්න කියලා කියනවා. දැන් අපි අරගත්තොත් p වර්ග x වර්ගය ධන 2x ධන p සලකමු. x සමානයි 1 විට. එක මූලයක් නොවනවා කියලානේ. x ට 1 දැම්මොත් p වර්ග x වර්ග 2x ධන p කියලා කියන්නේ. p වර්ගයක් ධන 2ක් ධන p එකක් වෙනවනේ. ඒ කියන්නේ p වර්ගය ධන p ධන 2යි කියලා එන්නේ. මේකේ p වර්ගය ධන p ධන 1 යට 4ක්. එතකොට අත බෙදීම 4ක් කරගන්න පුළුවන් ඉතිරි. මේ දෙක ලියනවා 1 බෙදීම 4 ධන 7 බෙදීම 4 කියලා. වර්ග පූර්ණය කරන්න පුළුවන්. මේක ඊට වැඩිය ලේසියි. මෙතන 1 බෙදීම 4 ධන 7 බෙදීම 4 කියලා ලිව්වොත් මේ තියෙන්නේ p ධන භාගේ වර්ගය. වර්ග පූර්ණය කරත් ඕකම තමයි එන්නේ. ධන 7 බෙදීම 4යි. මෙයා කීයටවත් බිඳුව වෙන්න බෑ. මොකද වර්ග පදයකට ධන අගයක් එකතු කරාම උත්තරේ ධන වෙනව මිසක බිඳුව වෙන්න බෑනේ. එතකොට මේ සමීකරණයට ඒකාදේශ කරාම බිඳුවක් වෙන්නේ නැහැ. එහෙනම් එක කියන්නේ මෙයාගේ මූලයක් වෙන්න බෑ. මූලයක් වෙනවා නම් ආදේශ කරාම බිඳුව වෙන්න ඕන. එම නිසා එක යනු p වර්ග x වර්ගය ධන 2x ධන p සමාන බිඳුව සමීකරණයේ මූලයක් නොවේ කියලා ගන්න පුළුවන්. මේ සමීකරණේ මූලයක් වෙන්නේ නැහැ. දැන් ඊට පස්සේ කියනවා ඇල්ෆා හා බීටා මෙම සමීකරණේ මූලයයි ගනිමු. ඇල්ෆා හා බීටා දෙකම තාත්වික බව පෙන්වන්න කියලා කියනවනේ. ඒ කියන්නේ මූල තාත්විකයි කියලා නේද? p වර්ග x වර්ගය ධන 2x ධන p සමාන බිඳුව අරගත්තොත් මෙයාගේ ඩෙල්ටා සමානයි b වර්ග කියන්නේ 4යි ඍණ 4යි a කියන්නේ p වර්ගය c කියන්නේ pට. 4ක් එළියට අරගත්තොත් 1 ඍණ p ගණය කියලා එන්නේ. 1 ඍණ p ගණය බලන්න. එතකොට p කුඩා හෝ සමානයි ලුනේ 1ට වඩා. p ගණය කුඩා හෝ සමානයි 1යි. මේ කියන්නේ 1 ඍණ p ගණය කියන කෙනා විශාල හෝ සමාන බිඳුව කියලා එන්නේ. 4 වතාවක් 1 ඍණ p ගණයත් විශාල හෝ සමානයි බිඳුවයි. මේ ඉන්නේ ඩෙල්ටා. ඩෙල්ටා ධන හෝ බිඳුව කියලා එනවා. එම නිසා ඇල්ෆා හා බීටා දෙකම තාත්වික වේ කියලා ගන්න පුළුවන්. මූල තාත්විකයි කියලා නෙන්නේ. මූල කියන්නේ ඇල්ෆා බීටා. ඇල්ෆා බීටා දෙකම තාත්විකයි කියලා එනවා. දැන් ඊළඟට කියන කොටස බලන්න. ඇල්ෆා ධන බීටායි ඇල්ෆා බීටායි p ඇසුරෙන් ලියා දක්වා මෙන්න මේ එක යට ඇල්ෆා ඍණයක වතාවක් එක යට බීටා ඍණයක කියන කෙනා හොයන්න කියලා කියනවා. අරගම් බලන්න.
මේකේ p වර්ග x වර්ගය 2x ධන p බිඳුවනේ මූල ඇල්පා බීටා කියලා කියනවා. ඇල්පා ධන බීටා කියන්නේ ඍණ දෙක බෙදීම p වර්ගයට. ඇල්පා බීටා කියලා කියන්නේ p බෙදීම p වර්ගය. ඒ කියන්නේ එක යට p. අපෙන් අහන්නේ එක යට ඇල්පා ඍණේක වතාවක් එක යට බීටා ඍණේක කියන කෙනා මෙයා එක යට ඇල්පා බීටෙක් වෙනවා. ඍණ ඇල්පෙක් ඍණ බීටෙක් ධන එකක්. එක යට ඇල්පා බීටා ඍණ වතාවක් ඇල්පා ධන බීටෙක් ධන එකක් වෙනවා. එක යට ඇල්පා බීටා කියලා කියන්නේ එක යට p එකක්. ඍණ වතාවක් ඇල්පා ධන බීටා කියන්නේ දෙක යට p වර්ගයක් ධන එකක් එනවනේ. p වර්ග පොදු හරයට ගත්තොත් උඩට යනවා, මෙතෙන්ට p වර්ගයක් එනවා, ධන p එකක් එනවා, ධන දෙකක් එනවා. p වර්ගයේ බෙදීම p වර්ග ධන p ධන දෙක කියලා එනවනේ. දැන් අපිට කියනවා ඇල්පා හා සොරි ඇල්පා බෙදීම ඇල්පා ඍණේකයි බීටා බෙදීම බීටා ඍණේකයි මූලවන වර්ග සමීකරණය මෙන්න මෙයා මගින් දෙනු ලබන බව පෙන්වන්න කියලා. එතකොට මූල එකතුව කියලා කියන්නේ ඇල්පා බෙදීම ඇල්පා ඍණේක බීටා බෙදීම බීටා ඍණේක කියන ගණනේ. පොදු හරය අරගත්තොත් ඇල්පා ඍණේකයි බීටා ඍණේකයි එනවා. ඇල්ප බීටෙක් ඍණ ඇල්පෙක් එනවා. ඇල්ප බීටෙක් ඍණ බීටෙක් එනවා. දෙකයි ඇල්ප බීටෙක් එනවනේ. දෙකයි ඇල්ප බීට කියලා කියන්නේ දෙක බෙදීම පීට. ඍණ ඇල්පා ධන බීට කියලා කියන්නේ දෙක බෙදීම පී වර්ගයට. හතර බෙදීම පී වර්ගයක්නේ. සොරි. දෙක බෙදීම පී වර්ගයක්. ඇල්ප ධන බීටානේ බෙදීම ඇල්ප ඍණේක වතාවක් බීට ඍණේක කියලා කියන්නේ p වර්ගයේ බෙදීම p වර්ගයේ ධන p ධන දෙකක් එනවා. මේක මෙහෙට එන්නේ එක යට ගෙනානේ මේ තියෙන්නේ. දෙක බෙදීම p එකක් දෙක බෙදීම p වර්ගයක් මෙයා ගුණ කරන්න ඕන p වර්ගයේ බෙදීම p වර්ගයේ ධන p ධන දෙකෙන්. p වර්ගයේ මෙහි ඇතුළට ගුණ කරොත් මෙතන දෙවාරයක් p ධන එකක් එනවා. බෙදීම p වර්ගයේ ධන p ධන දෙකයි කියලා එන්නේ. p වර්ග ධන p ධන දෙක. දැන් මූල ගුණිතය අරගත්තොත් කොතෙන්ට ගන්න ලියාගමු. මේ දෙන්නගේ මූල ගුණිතයත් අරගන්න ඕනනේ.
මූල ගුණිතය කියලා කියන්නේ එතකොට මූල ගුණිතය ඇල්පා බෙදීම ඇල්පරිණේක වතාවක් බීටා බෙදීම බීටරිණේකනේ. දැන් මෙතනින් ඇල්ප බීට කියලා කියන්නේ එක යට පී එකක්, එක යට පී ගුණ කරන්න ඕන පී වර්ගයේ බෙදීම පී වර්ග ධන පී ධන දෙකෙන් පී එකක් කැපිලා ගියාම පී බෙදීම පී වර්ගයේ ධන පී ධන දෙක කියලා එනවනේ. දැන් අපිට ගන්න පුළුවන් ඇල්පා බෙදීම ඇල්පා ඍණේකකමා බීටා බෙදීම බීටා ඍණේක මූලවන සමීකරණය. මේක මූලවන සමීකරණය අරගත්තොත් x වර්ගය ඍණ මූල එකතුව වතාවක් x ධන මූල ගුණිතය සමාන බිඳුව. මෙයාගෙන් අරගන්නේ x වර්ගය ඍණ මූල එකතුව කියලා කියන්නේ දෙවතාවක් පී ධනයක බෙදීම පී වර්ගය ධන පී ධන දෙක කියලා එනවා. ධන පී බෙදීම පී වර්ගය ධන පී ධන දෙකයි සමානයි බිඳුව. පී වර්ගය ධන පී ධන දෙක වතාවක් x වර්ගය ඍණ දෙවතාවක් පී ධනයක වතාවක් x ධන පී සමාන බිඳුව කියලා එනවා. දැන් අපිට කියනවා මෙම මූල දෙකම ධනවන බවත් පෙන්වන්න කියලා. මේ මූල දෙකම ධන වෙනවා කියලා අපි පෙන්වන්න ඕන. මේ මූල එකතුවයි මූල ගුණිතයයි දෙන්න ධන වෙනවා කියලා පෙන්වුවනම් හරි. මූල එකතුවයි මූල ගුණිතයයි දෙන්න ධන වෙනවා කියලා පෙන්න ගත්තනම් හරි. දැන් මේ p වර්ග ධන p ධන දෙක විශාලයි බිඳුව කියලා අපි මුලින්ම සාධනය කරගත්තනේ. මේක ධන හින්දා මේ බලන්න මේක හදන ක්‍රමය. මේක ධන හින්දා p එක බිඳුවයි එකයි අතර කියලා කියනවනේ. p එක බිඳුවයි එකයි අතර හින්දා මේ p ධන එක කියන්නේ අනිවාර්යෙන් මොනාගයක්ද? ධනාගයක්. එතකොට දෙවාරයක් p ධන එක ධනයි. අරය කොහොමද ධනනේ? අර එක මූලයක් වෙන්නේ නැහැ කියලා පෙන්නන තැනදී අපි කරේ මේක ධනයි කියලා හොයාගත් එකනේ. එතකොට මේක ධනයි මේක ධනයි නම් ධනාගයක් ධනාගයකින් බෙදුවොත් ධනාගයක් ලැබෙන්නේ. ඊළඟට මූල ගුණිතයට ගියොත් p කියන කෙනා ධන කියලා අපිට දීලා තියෙනවනේ. p කියන කෙනා ධනාගයක් කියලා දීලා තියෙනවා. මේක කොහොමද ධනනේ? එතකොට ධනාගයක් ධනාගයකින් බෙදුවොත් a ලැබෙන්නේ ධනාගයක් නේද? එතකොට මේ සමීකරණේ මූල එකතුව සහ මූල ගුණිතය කියන දෙන්නම ධන වෙනවනම් මූල එකතුවක් ධනයි මූල ගුණිතයක් ධනයි. මූල එකතුවයි මූල ගුණිතයයි දෙන්නම ධන වෙන්න නම් මූල දෙකම කෝ වෙන්න ඕන? මූල දෙකම ධන වෙන්න ඕන. රයිට්. ඒක අවසානෙට ලියලා ඒ ගැටලුව අවසන් කර මූල එකතුව අරගන්න. ඒක විශාලයි බිඳුව කියලා පෙන්වන්න මූල ගුණිතය අරගන්න. ඒක විශාලයි බිඳුව කියලා පෙන්වන්න. ඊළඟට අරගමු 2018 11 කොටස.
ප්‍රශ්නයේ මුලින්ම කියනවා 3x වර්ගය ඍණ දෙවතාවක් 3x වර්ගය ඍණ දෙවතාවක් a ධන b වතාවක් x ධන ab සමාන බිඳුව මේ සමීකරණයේ විවේචකය a හා b ඇසුරෙන් ලියා දක්වා එනයින් මෙම සමීකරණයේ මූල තාත්වික බව පෙන්වන්න කියලා. මෙයාගේ විවේචකය ඩෙල්ටා අරගත්තොත් b වර්ගය කියන්නේ ඍණ දෙවතාවක් a ධන b ගේ වර්ගය ඍණ 4යි a කියන්නේ 3යි c කියන්නේ ab කියලා එනවනේ. 4යි a වර්ගය ධන 2යි b ධන b වර්ගයක් මෙතන ඍණ 12 AB එකක් එනවා. හතරක් එළියට අරගත්තොත් A වර්ගය ධන 2 AB ධන B වර්ගය ඍණ 3 AB එකක් එනවා. දැන් හතර වතාවක් a වර්ගය ඍණ ab ධන b වර්ගයක් එනවනේ. මේක වර්ගපූර්ණය කළත් අපිට ධන වෙනවා කියලා පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තව ක්‍රමයක් අපිට හදා ගන්න පුළුවන්. මේ හතරෙන් දෙකක් ඇතුළට දැම්මොත් 2i a වර්ගය ඍණ 2i ab ධන 2i b වර්ග කියලා එනවනේ. දෙවතාවක් 1a වර්ගයක් අරගමු 2i ab අරගමු 1b වර්ගයක් අරගමු ඉතුරු a වර්ග b වර්ග වෙනම තියාගමු. ඒ කියන්නේ මෙතන a වර්ග දැන් 2i a වර්ගෙන් 1a වර්ගයක් ගත්තම a වර්ගය ඍණ 2i ab ධන b වර්ගයක් හදන්න පුළුවන්නේ. දෙවතාවක් a වර්ග ඍණ 2i ab ධන b වර්ග කියන්නේ a ඍණ b ගේ වර්ගයට ධන a වර්ගයක් ධන b වර්ගයක් එනවා. දැන් මෙයා විශාල හෝ සමානයි බිඳුවයි. ඕක විශාල හෝ සමානයි බිඳුවයි. ඒ කියන්නේ මූල තාත්වික වෙන්න ඕන. මෙම මූල ඇල්පා හා බීටා යයි ගනිමු කියලා කියනවා. a හා b ඇසුරෙන් ඇල්ප ධන බීටා හා ඇල්ප බීටා ලියා දක්වන්නලු. බලන්න 3x වර්ගය ඍණ දෙවතාවක් a ධන b වතාවක් x ධන ab සමාන බිඳුව කියලානේ. එතකොට මෙයාගේ මූල අපිට ඇල්ප බීට කියලා කියනවා. ඇල්ප ධන බීට කියන්නේ x ගේ සංගුණකය ඍණෙන් ගුණ කරනවා. එතකොට දෙවතාවක් a ධන b එකක් බෙදීම 3යි. ඇල්පා බීට කියලා කියන්නේ AB බෙදීම 3ට. දෙවතාවක් A ධන B බෙදීම 3යි. ඇල්ප බීට කියන්නේ AB බෙදීම 3යි. දැන් බීටා සමානයි ඇල්පා ධන 2යි ගනිමු කියලා කියනවා. බීටා සමානයි ඇල්ප ධන 2 කියලා කියනවා. A වර්ග ඍණ AB ධන B වර්ග සමානයි 9 බව පෙන්වන්නලු. මේ බලන්න ඇල්පා ධන බීට කියලා කියන්නේ ඇල්ප ධන 2නේ. මෙයා සමාන වෙනවා දෙවතාවක් a ධන b බෙදීම 3ට. 2යි ඇල්ප එක්කෙනෝ ධන 2ක් එනවා. මෙතනත් 2ක් එනවනේ. 2යි ඇල්පා ධන 2යි දෙවතාවක් a ධන b බෙදීම 3ක්. මේ දෙකට මේ දෙකට මේ දෙක මොකෝ වෙන්නේ? කැපිලා යනවා. ඇල්ප සමාන වෙනවා a ධන b බෙදීම 3ෙන් එකක් අඩු කරන්න ඕන. ඊළඟට මූල ගුණිතයට ආදේශ කරොත් ඇල්පා වතාවක් බීට කියන්නේ ඇල්ප ධන 2යි. මෙයා ab බෙදීම 3යි. ඇල්ප කියලා කියන්නේ a ධන b බෙදීම 3 ඍණයකට. හොඳට බලන්න මේ ඇල්ප ධන 2 කියන්නේ කවුද කියලා. මේකට දෙකක් එකතු කරන්න නේද ඕන.
මේකට දෙකක් එකතු කරොත් මෙතන ධන දෙකක් එනවා මන් නිකන් මෙතනින් ලියන්නම් මෙතන ධන දෙකක් එනවනේ ඍණ එකයි ධන දෙකයි එකතු කරාම කීයද ධන එකක් එනවා ඒක අපි එහෙම ලියාගන්නේ මෙතන හරි ලස්සන සමීකරණයක් හැදෙනවා සෑහෙන සුළු කිරීමක් කරන්න අවශ්‍යතාවයක් නැහැ මේක හදාගත්තා මේ තියෙන්නේ කවුද වර්ග දෙකක අන්තරය එතකොට ඒ ධන b බෙදීම 3 වර්ගය ඍණ එකේ වර්ගය AB බෙදීම 3යි කියලා එනවා. දැන් මෙතන 9ක් එනවා. 9 පොදු හරයට අරගෙන ගුණ කරලා දැම්ම නම් උත්තරේ අරගන්න පුළුවන්.
නමයෙන් ගුණ කරොත් ඒ ධන බීගේ වර්ගය කියන්නේ ඒ වර්ගය ධන 2ab ධන b වර්ගයක් ඍණ 9ක් එනවා. 3ab එකක් එනවනේ. මෙයා මෙහෙට આવොත් a වර්ගය ඍණ ab ධන b වර්ග සමානයි 9යි කියලා එනවා. a වර්ගය ඍණ ab ධන b වර්ගය 9යි කියලා. දැන් අපිට කියනවා මාපාංග a කියන කෙනා කුඩා හෝ සමානයි 12 බව අපෝහණය කරන්න කියලා. මාපාංකේ කියන කෙනා කුඩා හෝ සමානයි වර්ගමූල 12යි කියලා. දැන් ඊට අසමානතාවයක් නේ අහන්නේ නේද? මේක අපිට මෙහෙම කරන්න පුළුවන්. b වර්ගය ඍණ ab ධන a වර්ගයක් ඍණ 9 සමානයි බිඳුව කියලා අරගමු. කොහොම හදාගත්තොත් ඔය තියෙන කාගේ වර්ග සමීකරණයක්ද කියලා බලන්න. b ගේ වර්ගපදයක් තියෙනවා. b ගේ වර්ගපදයක් තියෙනවා b පදයක් තියෙනවා. එතකොට මේ තියෙන b ගේ වර්ග සමීකරණයක්. දැන් b කියලා කියන්නේ මේ වර්ග සමීකරණේ තියෙන පදයක් හින්ද මේ b තාත්වික වෙන්න ඕනනේ. අතාත්විකය වෙන්න බෑනේ සංගුණක විදියට. b තාත්වික නිසා මෙයාගේ ඩෙල්ටා විශාල හෝ සමානයි බිඳුව වෙන්න ඕන. මේක b වර්ග කියන්නේ මෙතන වර්ග සමීකරණය b ගෙන සලකන්නේ. b ගේ සංගුණකය තමයි b වෙනුවට එන්න ඕන. මේ ඩෙල්ටා ගේ b වෙනුවට. එතකොට ඍණ a ගේ වර්ගයක් 4යි. a කියලා කියන්නේ 1යි. c කියලා කියන්නේ a වර්ගයේ ඍණ 9 විශාල හෝ සමානයි බිඳුවයි. a වර්ගයක් එනවා ඍණ 4යි a වර්ගයක් ධන 36ක් විශාල හෝ සමානයි බිඳුව. ඍණ 3යි a වර්ග විශාල හෝ සමානයි ඍණ 36 කියලා එනවා. ඍණ 3ෙන් බෙදුවොත් a වර්ගය කුඩා හෝ සමානයි 12යි කියලා එනවා. දැන් a වර්ගය 12ට වඩා අඩු වෙන්න නම් a කියන කෙනා මේ වර්ගමූලේ ඍණාගයයි ධනාගයයි අතර පවතින ඕන. හරි. ඍණමූල 12ට වඩා a වැඩි වෙන්න ඕන, ධනමූල 12ට වඩා කුඩා වෙන්න ඕන. මේ අතර ප්‍රාන්තයේ තියෙන අගයන් වර්ග කරොත් තමයි 12ට අඩු අගයක් ලැබෙන්නේ. දැන් මාපාංකය අරගත්තොත් එතකොට මාපාංකය කියන කෙනා කුඩා හෝ සමාන වෙන්න ඕන මූල 12ට වඩා. මාපාංකය කියන කෙනා කුඩා හෝ සමාන වෙන්න ඕන මූල 12ට වඩා. දැන් ඊට පස්සේ අපෙන් අහනවා A ඇසුරින් B සොයන්න කියලා. මේ ගත්ත ප්‍රකාශනය වර්ග පූර්ණය කරන්න, එහෙම නැත්නම් අර විසඳන සමීකරණයට දාන්න. එතනින් අපිට පුළුවන් A ඇසුරින් B ව හොයාගන්න. B ගේ වර්ග සමීකරණයක් කියලානේ අපි අරගත්තේ. B වර්ගය ඍණ AB ධන A වර්ග ඍණ 9 බිඳුවනේ. අපිට B සමානයි ඍණ b කියන්නේ ඊට ධන හෝ ඍණ b වර්ගය කියන්නේ a වර්ගය ඍණ 4යි a 1යි c කියන්නේ a වර්ග ඍණ 9 මෙයාගේ මූලය බෙදීම 2යි a කියන්නේ 2යි a ධන හෝ ඍණ 36 ඍණ 3යි a වර්ගයක් එනවා මෙයාගේ මූලය බෙදීම 2යි කියලා එනවා bට.
ඊළඟට ගන්න 2017 ලෙවල් 11A කොටස. 2017 ලෙවල් 11A.
මේක අපිට කියනවා fx සමානයි 3x වර්ග ධන 2x ධන bලු. මේ සමීකරණයට තාත්වික ප්‍රබින්න මූල දෙකක් තිබෙන බව දීලා තියෙනවා කියලා කියනවානේ. 3x වර්ගය ධන 2x ධන b සමාන බිඳුව තාත්වික ප්‍රබින්න මූල ඇති නිසා මෙයාගේ ඩෙල්ටා ධන වෙන්න ඕන. b වර්ග කියන්නේ 2a ගේ වර්ගය 4යි, a කියන්නේ 3යි, c කියන්නේ b-ට මෙයා විශාලයි බිඳුව වෙන්න ඕන. හතරයි ඒ වර්ගයක් එනවා 12යි b එකක් හතර කපල දැම්මොත් ඒ වර්ගය විශාලයි 3යි b කියලා එනවා. ඒ වර්ග විශාලයි 3යි b. දැන් fx සමාන බිඳුවෙහි මූල ඇල්පා හා බීටා යයි කියලා කියනවනේ. ඒ ඇසුරෙන් ඇල්ප ධන බීටාද b ඇසුරෙන් ඇල්ප බීටාද ලියා දක්වන්න කියලා කියනවා. මේ 3x වර්ගය ධන 2x ධන b සමාන බිඳුව මෙයාගේ මූල ඇල්පා බීටා කියලා කියනවා. ඇල්ප ධන බීටා කියන්නේ ඍණ 2a බෙදීම 3ට. ඇල්පා බීටා කියලා කියන්නේ b බෙදීම 3ට. දැන් අපෙන් අහනවා ඇල්ප ඍණ බීටාගේ මාපාංකය. ඇල්ප ඍණ බීටා අපිට එකපාර ගන්න බෑනේ ළමයි. ඇල්ප ධන බීටා සහ ඇල්ප බීටා ඇසුරින් නේද? ඒ හින්දා අපි කරන්න ඕන ඇල්ප ඍණ බීටාගේ වර්ගයක් ගන්න එක. ඇල්ප ඍණ බීටාගේ වර්ගය ලියන්න පුළුවන් ඇල්ප වර්ගය ඍණ 2යි ඇල්ප බීටා ධන බීටා වර්ගය කියලා. ඇල්ප වර්ග බීටා වර්ග එක ගාවට අරගමු. ඇල්ප වර්ග ධන බීටා වර්ගය ඍණ 2යි ඇල්ප බීටා කියලා එනවා. ආයි මේ ඇල්ප වර්ග ධන බීටා වර්ග අපිට ලියන්න පුළුවන් ඇල්ප ධන බීටාගේ වර්ගය ඍණ 2යි ඇල්ප බීටෙක් කියලා. තව ඍණ 2යි ඇල්ප බීටෙක් එතන තිබ්බනේ. දැන් ආදේශ කරමු. ඇල්ප ඍණ බීටාගේ වර්ගය සමාන වෙනවා. ඇල්ප ධන බීටා වර්ග කියන්නේ ඍණ 2යි බෙදීම 3ේ වර්ගයක්. ඍණ 4යි ඇල්ප බීටා කියලා කියන්නේ b බෙදීම 3ට. ඇල්ප ඍණ බීටාගේ වර්ගය සමාන වෙනවා 4 බෙදීම 9ක් එනවා. අතනිනුත් 4 බෙදීම 9ක් එළියට අරගත්තොත් a වර්ග ඍණ 3i b කියලා එනවා. දැන් බලන්න මේකේ අපි වර්ගමූලය ගත්තොත් ඇල්ප ඍණ බීටාගේ මාපාංකය ගන්න ඕනේ. ඒකට හේතුව වැඩි කවුද කියලා අපි දන්නේ නෑනේ. අතන වර්ගමූලය අපි ධන අවස්ථා විතරනේ අරගන්නේ. ඒ හින්දා මාපාංකය දාගන්න ඕන. ඇල්ප ඍණ බීටාගේ මාපාංකය සමාන 4 බෙදීම 9 එළියට එනවා 2 බෙදීම 3ක් කියලා. a වර්ග ඍණ 3i b ගේ වර්ගමූලය. ඊළඟට ඇල්ප ධන බීටා මාපාංක හා ඇල්ප ඍණ බීටා මාපාංක ස්වකීය මූල ලෙස ඇති වර්ගජ සමීකරණය. ඒකට අපිට මූල එකතු ඕන වෙනවනේ. මූල එකතුව කියලා කියන්නේ ඇල්ප ධන බීටාගේ මාපාංකයට එකතු කරන්න ඕන ඇල්ප ඍණ බීටාගේ මාපාංකය. ඇල්ප ධන බීටාගේ මාපාංක කියන්නේ ඍණ 2a බෙදීම 3ේ මාපාංකය. මෙයා 2 බෙදීම 3යි a වර්ගය ඍණ 3i b ගේ මූලයක් එනවා. මේ ඍණ 2 බෙදීම 3 මාපාංකයෙන් එළියට එනවා 2 බෙදීම 3ක් වෙලා. මොකද ඉලක්කමක් මාපාංකයෙන් එළියට ගන්න පුළුවන් ධන එකක් නම් එහෙම්මම ඍණ එකක් නම් අපි ඒකේ ධනාගය කරලා ගන්න ඕන.
එතකොට දෙක බෙදීම තුනක් පොදු එළියට ගත්ත හැකිනේ. මාපාංක ඒකක් එනවා. ඒකේ මාපාංකය අයින් වෙන්නේ නැහැ. මොකද ධන දෙරිණද කියලා අපි දන්නේ නැහනේ. ඒ වර්ගයේ ඍණ 3b ගේ මූලයක් එනවා. ඔය මූල එකතුව. ඊළඟට මූල ගුණිතය හොයාගන්න ඕන. ඊළඟට මූල ගුණිතය හොයාගන්න ඕන. රයිට්. ඔතෙන්ට එනකන් ලියාගමු. දැන් මේකේ මූල ගුණිතය ගත්තොත් මූල ගුණිතය වෙන්නේ ඇල්ප ඍණ බීටගේ මාපාංකය වතාවක් ඇල්ප ධන බීටගේ මාපාංකයනේ. එතකොට එකක් එනවා ඍණ 2e බෙදීම 3 මාපාංකය. අනිත් කෙනා 2 බෙදීම 3 a වර්ගය ඍණ 3 b ගේ වර්ගමූලයක්. මෙතනින් දෙක බෙදීම තුනක් එළියට එනවනේ. මේ දෙක බෙදීම තුනත් එක්ක හතර බෙදීම නමයක් එනවා.
මේ මෙතන මාපාංක ඒකක් එනවා ඍණ අයින් වෙනවනේ. ඒ වර්ගයේ ඍණ 3b ගේ මූලයක්. මේ ඒක වර්ග කළා වර්ගමූලය ඇතුළට දාන්න පුළුවන්නේ. වර්ග ගන්නකොට අපිට මාපාංකේ ඕන වෙන්නේ නැහැ. හරිද? වර්ග ගන්නකොට කොහොමත් ධනාගයක් නේකින්ද මාපාංකේ ඕන වෙන්නේ නැහැ. හතර බෙදීම 9යි මේක ඇතුළට දැම්මොත් ඒ හතරක් 3a වර්ග b ගේ මූලයක් එනවා. දැන් ලියන්න පුළුවන් ඇල්පා ධන බීටා මාපාංකකමා ඇල්පා ඍණ බීටා මාපාංක මූලවන සමීකරණය. මෙයා මූලවන සමීකරණය ගත්තොත් x වර්ගය ඍණ මූල එකතුව කියලා කියන්නේ දෙක බෙදීම 3යි මාපාංකයේ a වර්ගය ඍණ 3b මූලවල මාපාංකය. මෙයා වතාවක් x හතර බෙදීම 9යි a වල හතර ඍණ 3a වර්ග b ගේ මූලය සමානයි බිඳුව. 9ෙන් ගුණ කරොත් 9යි x වර්ගය ඍණ 6 වතාවක් මාපාංකයේ ධන a වර්ගය ඍණ 3b ගේ වර්ග මූලය. මෙයා වතාවක් x හතර වතාවක් a වල හතර ඍණ 3a වර්ග b ගේ මූලය සමානයි බිඳුව කියලා එනවා. හරි, ඉතුරු පාස් පේපර් ගණන් ටික උත්සාහ කරන්න. අපි ඒකත් ඊට ආයි දවස කරගෙන ඉවර කරලා දාමු. ඊළඟට අපි තියෙන සීමා පාඩමට. හරි, ඉතුරු ටිකත් උත්සාහ කරන්න අපි 2011 ඉඳලා ගණන් ටික සාකච්ඡා කරලා ඉවර කරමු ඊළඟට. ඔන්ලයින් ක්ලාස් එකේ ඉන්න අය වර්ග සමීකරණ පාඩමෙන් ආයි අපි හමු වෙන්නේ ඉතුරු පාස් වේව ගණන් ටික සාකච්ඡා කරන්න විතරයි. එතකොට පාඩම අවසන්. හරි, තා ගණන් කීපයක් තියෙනවා. ඒ ටිකත් ඊළඟ දවසක සාකච්ඡා කරලා ඉවර කරගමු. ලබන සතියේ සඳහා සීමාවට යන්නේ. හරි, එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.